Hello, welcome to my YouTube channel. මම මගේ පළවෙනි වීඩියෝ එක තමයි අද ඔයාලට අරගෙන එන්නේ. මං මේ YouTube channel එකෙන් කරන්නේ Card Magic Tricks තමයි ඔයාලට කියලා දෙනවා ඇහුවා. හොඳයි. අපි දැන් වැඩි කතා නැතුව යමු මැජික් ට්‍රික් එකට. මං ඉස්සෙල්ලාම මේකට රිෆ්‍රෙෂ් ෂෆල් එකක් දාගන්නවා. හොඳයි, දැන් ඔයාලට පේනවා කාඩ් එක හොඳට ඇඳලා තියෙනවා. මං මොකක් හරි කාඩ් එකක් බලාගත්තා කියලා ඔයාලට සැකයක් තියෙනවා නම් මං ආයෙම ඉස්සර ෂෆල් එකක් දාගන්නම්. හොඳයි, කට් එකකුත් දාගන්න. හරි, දැන් ඔයා ළඟ ඉන්න එක්කෙනාට කියන්න ඕන මොකක් හරි කැමති කාඩ් එකක් තෝරගන්න කියලා. මෙතන මාත් එක්ක කවුරුත් නැති හින්දා මම්ම කාඩ් එකක් තෝරගන්නවා. අපි හිතමු එයා මේ හරියෙන් තෝරගත්තා කියලා මේක. හොඳයි, මම ඒක ඔයාලට පෙන්නන්නම් දැන්. හොඳයි, මං දැන් කාඩ් එක මං කාඩ් පැක් එක මැදින් දාලා කට් එකක් දාගන්න. දැන් මම ඔයාලට කියන්න හදන්නේ මොකද්ද ඒ කාඩ් එක කියලා. මට හිතෙනවා මේක වෙන්න ඕන කාඩ් එක. හරි, ඔන්න ඔක තමයි ට්‍රික් එක. දැන් අපි යමු මේක කරන විදිය හොයාගන්න. ඉස්සෙල්ලාම ඔයා මැජික් එක කරන තැනට ගිහිල්ලා මම ඔයාලට මැජික් එක කරන කෙනෙක් කියන්නේ මේක නෝ සෙටප් ට්‍රික් එකක්. හොඳයි, ඔන්න දැන් ඔයා මැජික් එක කරන තැනට ගිහිල්ලා ඔයා ඕන විදිහට ෂෆල් කරන්න. යාළුවට උනත් පුළුවන් ෂෆල් කරන්න තියෙන කියලා. කිසි ප්‍රශ්නයක් නෑ. ඊට පස්සේ ඔයා මෙහෙම යාළුවට පෙන්වන්න ඕන, ඔක්කොම කාඩ් ෂෆල් වෙලා තියෙන කියලා පෙන්වන ගමන් ඔයා බලා ගන්න ඕන කාඩ් පැක් එකේ අන්තිම කාඩ් එක. අන්තිම කාඩ් එක කියන්නේ මේක. මෙහෙම බලනකොට මෙහෙම උඩම කාඩ් එක. දැන් මේකේ තියෙන්නේ මෙහෙම බලුවොත් මෙහෙම කලාබර ආසියා කාඩ් එක තමයි තියෙන්නේ. ඒක යාළුවාට සැක හිතෙනවා නම් ඔයා මෙහෙම රිවර්ස් ෂෆල් එකක් දාගන්න ඕන. පේන්නේ නැති වෙන්න. ඒ කිව්වම මෙහෙම. දැන් ඔයා දන්නවා මේ කාඩ් අතේ මේ කාඩ් එක උඩ තමයි කාඩ් එක තියෙන්නේ. ඒක කිසිම වෙනසක් වෙන්නේ නැති වෙන්න මෙහෙම දාගෙන දාගෙන යන්න ඕන. ඒ කාඩ් එක උඩ තියෙන. ඔයාට එහෙම මොකුත් ඕන නැත්නම් ඉතින් ඕනේ නෑ. නිකම්ම පෙන්නයි. ඊට පස්සේ ඔයාට කැමති කාඩ් එකක් තෝරගන්න කියලා කියනවා. මම මේක තෝරගත්තා කියමුකෝ. ටියුටෝරියල් එකේ මම බලනවා. 4 10 කාඩ් එක. ඊට පස්සේ ඒක උඩින්ම තියෙනවා. උඩින්ම කියන්නේ ඔයා ඒක තියන්නේ කලාබර ආසියා කාඩ් එක උඩින්. ඊට පස්සේ ඔයා කට් එකක් දානකොට ඔයා දන්නවා. දැන් ඊට පස්සේ මෙහෙම මෙහෙම කරනකොට අනිවාර්යෙන් ඒක තියෙන්නේ කලාබර ආසියා කාඩ් එකට වම් පැත්තේ. ඒක ෂුවර්. ඊට පස්සේ ඔයා මෙහෙම බලාගෙන කලාබර ආසියා කාඩ් එක යනකොට මෙන්න මෙතන තමයි 4 10 කාඩ් එක තියෙනවා. හරිද? ඕක තමයි ට්‍රික් එක. ඉතින් මැජික් එක හොඳයි නම් ඔයාලා තව මේ වගේ වීඩියෝ බලන්න ඕන නම් චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න, කමෙන්ට් එකකුත් දාන්න යන්න. අදට ගියා. බයි.